ලොව පුරා විසිරී සිටින විවිධ සත්ව කාණ්ඩ පිළිබඳව කතා කිරීමේදී ඒ එක් එක් සත්ව කාණ්ඩවල විශේෂ වන යම් කරුණක් දැක ගැනීමට පුළුවන්. ඒ නිසාම සොබාදහම හරි අපූර්වයි. එසේ ජීවීන් එකතුවීමෙන් නිර්මාණය වන පරිසර පද්ධතිය ඔවුන් නිසා සමතුලිතයි. ලොව පැවැත්ම රඳා පවතින්නේ මේ සතුන් ගහකොළ නිසි අයුරින් සුරකුණත් පමණයි. ලොව සුරකින මේ උරුමය ඔබට ගෙනෙන්නට Kingdom of Animal අප නිරන්තරයෙන් වෙහෙසෙනවා. අප මෙතෙක්කා ගමනේදී හම්බන්තොට කුරුළු උයනින් ගෙන ආ වැඩසටහන් මාලාවෙන් එකින් එකට වෙනස් කුරුළු විශේෂ කීපයක් පිළිබඳව ඔබව දැනුවත් කළා. ලාංකික අපට නිරන්තරයෙන් ඇස නොගැටෙන මේ පක්ෂීන්ගේ චර්යා රටා සහ විවිධ තොරතුරු සමගින් පසුගිය සතියෙන් අප කතා කළේ රණහංසයා සහ කැසවරී යන පක්ෂීන් පිළිබඳවයි. අද අප කතා කරන්නේ අප නිරන්තරයෙන් දකින පක්ෂියෙකුගේ අප නොදත් තොරතුරු පිළිබඳවයි. හරිත රූපවාහිනී නාලිකාවේ අපි අද ඇවිල්ලා ඉන්නවා හම්බන්තොට බර්ඩ් පාක් එකට. හම්බන්තොට කුරුළු උද්‍යානය සහ කුරුළු පර්යේෂණ මධ්‍යස්ථානයට. ඉතින් මේ හම්බන්තොට අඩවිය ගත්තොත් මේ කතරගම දෙවියන්ගේ අඩවිය. ඉතින් මේ භූමියේ ඉන්නකොට අපි බොහොම ගෞරවයෙන් කතා කරන පක්ෂියෙක් තමයි මොනරා කියන්නේ. ඉතින් මේ සත්තු ගැන හොයාගෙන යන චාරිකාවේදී අපි අද කතා කරන්න සූදානම් වන්නේ මොනරු ගැන. ඉතින් මේ හම්බන්තොට කුරුළු උද්‍යානය සහ පර්යේෂණ මධ්‍යස්ථානයට එන ඔබට දැක බලා ගන්නට පුළුවන් විවිධ රටවලින් මෙහෙට ආනයනය කරපු විවිධ වර්ගවල මොනරු රාශියක්. ඉතින් මේ සූදානම අපිත් එක්ක ඉන්නවා සුරංග මහත්මයා. සුරංග මහත්මයාත් එක්ක එකතු වෙලා අපි කතා කරන්නට සූදානම් මේ හම්බන්තොට කුරුළු උද්‍යානයේ ඉන්න මොනරු විශේෂ සහ මොවුන්ගේ තියෙන විශේෂතා ගැන. අයබුවන්. අයබුවන්. ඉතින් සුරංග මහත්මයා අපි මුලින්ම කතා කරන්නට සූදානම් වන්නේ මේ අපේ පිටුපස්සෙන් ඉන්න ඉන්දුනීසියානු මොනරා ගැන. ඉතින් මේ මොනරා ගැන ඔබතුමාට මොනවද අපිට කියන්න තියෙන විශේෂ කාරණා? මේ මොනරා තමයි දැනට ලෝකේ ඉන්න ලොකුම මොනර විශේෂය වන්නේ. මේ කට්ටිය තවත් මියන්මාරයේ ජාතික පක්ෂියා දෙනවා මෙයා. මේ කට්ටිය කෑම වශයෙන් ගත්තොත් මේ කට්ටිය කුමීන් වර්ග, එතකොට පළතුරු වර්ග, ඒ වගේ දේවල් තමයි ආහාරයට ගන්නෙ, කොළ වර්ග. ඔව්. ඉතින් මට නම් අවස්ථාවක් ලැබුණා මේ කූඩු ඇතුළටම ගිහිල්ලා මේ මොණ්ඩරු බලන ගමන් මොණ්ඩරු ගැන විස්තර දැනගන්න. ඉතින් මේ සූදානම ඇතුළට ගිහින් මොණ්ඩරු ගැන කතා කරන්නට එන්න අපිත් එක්ක. ඇනිමේරියා රාජධානියේ චෝඩාටා වංශයේ ෆාසියානිඩේ පවුලට අයත් මේ සත්වයා සොබා දහමට මෙන්ම ලාංකික අපට සංස්කෘතික අතින්ද වැදගත් පක්ෂිය. ඉන්දියානු උප මහද්වීපයේ සහ අග්නිදිග ආසියාවේ දක්නට ලැබෙන මේ දැකුම්කලු පක්ෂීන්ට අමතරව අප්‍රිකානු කොංගෝ ද්‍රෝණයට අයත් තරමක් වෙනස් වූ මොනර විශේෂයක්ද දැක ගැනීමට පුළුවන්. මොනරුන් පිල් විදහා රඟන ඉතා අලංකාර පක්ෂීන් වන අතර ඔවුන්ගේ ගැහැණු සතුන් නැතිනම් සෙබඩ අලංකාරයෙන් තරමක් හීන වනවා. ඔබතුමා කිව්වා වගේම මේ මොනරු ළඟට ආවහම මට දැක බලා ගන්න පුළුවන් සාමාන්‍ය අපි දකින මොනරුන්ට වඩා ඇත්තටම මේ මොනරු විශාලයි. ඒ කියන්නේ මේගොල්ලෝ කොපමණ ප්‍රමාණයක් දක්වා වර්ධනය වෙනවද සාමාන්‍යයෙන් මේ වැඩුණු මොනරෙක්? මේ කට්ටියගේ දිග පිල් ටිකත් එක්ක අඩි 8කට වැඩිය දික් වෙනවා. සාමාන්‍යයෙන් මේ කට්ටිය උස බලන්න පුළුවන් අපි වෙනත් මොනරෙක් එක්කම ගත්තම මේ කට්ටිය කකුල් ඉතාමත් උසයි. උසයි කකුල් උසයි සතා අඩි 9කට කිට්ටු වෙන්න දිග වෙනවා. සාමාන්‍යයෙන් මේගොල්ලන්ගේ ආයු කාලය වසර කීයක්ද?
අවුරුදු 30ක් 35ක් අතර කාලයක් තමයි ජීවත් වෙන්නේ මෙයාලා. සාමාන්‍ය මොණරුන්ගේ ආයු කාලෙම තමයි තුන මේගොල්ලෝ ජීවත් වෙන්නේ. තවමත් මේගොල්ලන්ගේ තියෙන විශේෂතා මොනවා හරි තියෙනවද? මේ කට්ටියගේ ඉතාමත් අලංකාරයෙන් පිහාටු දැක ගන්න පුළුවන් ඔයාලට. මේ කට්ටියක තව දෙයක් තියෙනවා මොණරු හැම මොණරකම වගේ නිත්‍ය මතයක් තියෙනවා මිනිසුන්ගේ මොණරුන්ගේ අර පිල් ඉහිදුවාම ඒව ඇහිඳගෙන කෑමම තමයි ගැහණු සතා බිත්තර දාන්නේ කියලා. ගැබ් ගන්න කියලා. ඒක බොරු කතාවක්. ඒක බොරු කතාවක්. ඒ කට්ටිය පිල් විහිදන්නේ ගැහණු සතාගේ ආකර්ෂණය දිනා ගන්න. ආකර්ෂණය දිනාගෙන ඊට පස්සේ ඒ කට්ටිය අනිත් සතුන් වගේම ලිංගිකව හැසිරෙලා තමයි ඒ ක්‍රියාවලිය සිදු වෙන්නේ. එතකොට වසරකට කීවතාවක් මේ ගැහැණු මොණර සතෙක් බිත්තර දානවද? එක පාරක් තමයි බිත්තර දාන්නේ. කියන්නේ දෙසැම්බර් වගේ බිත්තර දාන්න පටන් ගත්තම ආයේ අප්‍රේල් වගේ වෙනකන් බිත්තර දානවා. දාලා ඊට පස්සේ ක්‍රමෙන් පිරිමි සතාගේ පිල් ටික හැලුණාට පස්සේ ආයෙත් අලුතෙන් පිල් ඇවිල්ලා තමයි ආයෙත් ගැහැණු සතා බිත්තර දාන්න පටන් ගන්න. මේ මොණර සතුන් බිත්තර දාන්න එහෙම නැත්නම් අභිජනනය කරන්නට සුදුසු කල වයසට එන්නේ වසර කීයකින් පමණද? මෙම සතුන් නම් අවුරුදු 3ක් වගේ යනකොට බිත්තර දාන්න පුළුවන් කාලය එනවා. ඒතර අවුරුදු 3 සිට මේගොල්ලෝගේ ආයු කාලය අවුරුදු 30ක් දක්වා තියෙනවා කිව්වා. එතකොට ඒ කාලය තුල අවුරුදු කීයක් වෙනකම් මේගොල්ලෝ අවුරුදු 3 ඉඳලා බිත්තර දානවා? අවුරුදු 9ක් වගේ කාලයක් යනකොට බිත්තර දාන එක නතර කරනවා. අවුරුදු 9ක් වගේ. ඉතින් අන්න ඒක තමයි ඉන්දියානු මොණරා ගැන අපිට කියන්නට තියෙන කාරණා ටික. තවත් මොණරුන් විශාල ප්‍රමාණයක් ඉන්නවා මේ හම්බන්තොට බර්ඩ් පාක් එකේ. සූදානම් ඒ මොණරු ගැනත් විස්තර ඔබ වෙනුවෙන් ගෙනෙන්නට රැඳී සිටින්න අප සමග. ඉන්දුනීසියානු මොණරට සමුදීලා අපි යන්නේ තවත් සුවිශේෂී මොණරු විශේෂයක් බලන්න. මම ඔයාලට කිව්වා මේ හම්බන්තොට බර්ඩ් පාක් එකට එන ඔයාට විශාල මොණරු ප්‍රමාණයක් දැක බලා ගන්නට පුළුවන්. විශාල වර්ග ගණනාවක මොණරු දැක බලා ගන්නට පුළුවන්. දැන් අපි මේ යන්නේ සුදු මොණරු බලන්න. ඉතින් මේ සුදු මොණරු ගැන කතා කරනකොට මට පොඩි ප්‍රශ්නයක් එනවා. සුදු සතෙක් කියලා කිව්වහම අපේ ඔළුවට එකපාරටම එන්නේ ඇලි සතුන්ද කියන කාරණාව ගැන. ඉතින් මට දැනගන්න පුළුවන් සුරංග මහත්මයා මේ ඉන්නේ ඇලි මොණරුද නැත්නම් මේගොල්ලෝ ඊට වඩා වෙනස්ද? මොකද අපි අහලා තියෙනවා මේගොල්ලෝ ඇලි සතුන් කියන දේ කාරණා වෙන්නේ නිලින ජානයක් ප්‍රමුඛ වෙලා. ඉතින් මම දකිනවා මෙතන විශාල ප්‍රමාණයක් ඉන්නවා සුදු පාට මොණරු. ඉතින් මම හිතනවා මේගොල්ලෝ වෙනස් වෙන්නද කියලා. ඉතින් මොකද්ද මේ ගැන කියන්න තියෙන්නේ? ඇලි මොණර විශේෂයක් නෙමෙයි මෙයාලා. ඇලි මොණරු කියලා වෙනම විශේෂයක් ඉන්නවා. ඒක ජාන විකෘති වීමකින් එන විශේෂයක්. මේක ඇවිල්ලා වෙනම මොණර විශේෂයක් මෙයාලා. මෙයාලා සුදු මොණරු ගණයට තමයි ඈත් වෙන්නේ. ඉන්දියාවේ ප්‍රාන්තවල තමයි ජීවත් වෙන්නේ මේ කට්ටියගේ භූමියේ. මේගොල්ලෝ නිජ භූමියේ ඉන්දියාවේ සමහරක් ප්‍රාන්ත. ඒ කියන්නේ මේගොල්ලෝ ඉන්දියාවට ආවේනික සතුන් විශේෂයක්. ඔව් ඉන්දියාවට ආවේනික සතුන් විශේෂයක්. ඒකට මේගොල්ලෝ ලංකාවේ සමහර වෙලාවට ගොඩාක් දුරට මේ 2000කට 3000කට එක්කෙනෙක් වගේ දාන ගන්න පුළුවන්. අර ඇලි මොණර කියන විශේෂය දැක ගන්න පුළුවන්. ඒක එනවා සමහරක් කුරුළු විශේෂ වෙලා සාමාන්‍ය එකම ලේ තියෙනකොට ඒ වගේ ඇලි මොණර විශේෂයක් එන්න පුළුවන්. ඒක තමයි කාරණාව මේ සුදු මොණරු සම්බන්ධයෙන්. ඉතින් මේ මෙතන ඉන්න සුදු මොණරු ඔක්කොම එක තැනකින් ගෙනාපු එක කාලවකවානුවක ගෙනාපු අයද නැත්නම් මෙහෙදි අභිජනනය කරපු මොණරුත් ඉන්නවද? ජෝඩු දෙක තුනක් වගේ තමයි මෙහෙට ගෙනල්ලා තියෙන්නේ. ගොඩාක් දුරට දැන් නම් ඉන්නේ මෙහි සියලුම සතු අභිජනනය වුණු සතුන් තමයි. ගෙනාපු මව් සතුන් මේ වෙනකොට මිය ගිහිල්ලා අපේ මෙහෙම බෝනිය මෙහෙම අභිජනනය වුණු සතුන් තමයි මෙහි ඉන්නේ. සතුටට කාරණාවක්. ඉතින් සතු කීයක් විතර ඉන්නවද මේ වෙනකොට? දැන් නම් සුදු මොණරු අපි ළඟ 40ක් වගේ ඉන්නවා. ඔව් විශාල ප්‍රමාණයක්. ඉතින් බොහොම අමාරු කාරණාවක් මේ පිට රටකින් ගෙනල්ලා මෙහෙට ආවේ වෙන රටකට ආවේනික සතුන් මෙහෙට අනුවර්තනය වෙන විදියට හදලා දැන් 40ක විතර සුදු මොණරු කණ්ඩායමක් මේ හම්බන්තොට බර්ඩ් පාක් එකේ ඉන්නවා. ඔයගොල්ලෝ આવොත් දැක බලා ගන්න. ඉතින් අන්න ඒක තමයි මේ සුදු මොණරු සම්බන්ධ කාරණා කීපය අපි බොහොම ඉක්මනින් පැහැදිලි කරා. ඉතින් අපි කිව්වා වගේම තවත් මොණරු රාශියක් ඉන්නවා අපිට බලන්න. ඉතින් අපි යමු මේ පැත්තට.
සුදු මොනරාව බැලුවට පස්සේ අපිට අමුතුම විදියක මොනරෙක් අපිට බලා ගන්න පුළුවන් මෙතන. අපි බැලුවා ඉස්ලාම ඉන්දුනීසියානු මොනරා ඊට පස්සේ සුදු මොනරා. ඉතින් මේ මොනරු දෙන්නගෙම මැද්දේ ඉන්න මිශ්‍රණයක් වගේ මොනරෙක් අපි දැන් දකිනවා. මේ මොනරා ගැන මොනවද සුරංග මහත්මයා අපිට කියන්න තියෙන විශේෂ කාරණා? මේ මොණ්ඩ විශේෂය ඇවිල්ලා ෆයිට් පීකොක් කියන විශේෂ දෙමුහුම් විශේෂ මොණ්ඩ විශේෂයක් මෙයාලා. මේ කට්ටිය හැදිලා තියෙන්නේ ලංකාවේ ඉන්න මොණරෙකුයි සුදු මොණරාගේ ගෑනු සතෙකුයි එක්වීමකින් තමයි මේ ජාන විකෘති වීම හැදිලා තියෙන්නේ. මේ මොණ්ඩ විශේෂය හැදිලා තියෙන්නේ ඒ විදිහට. බොහොම අලංකාර විචිත්‍රවත් මොණරෙක්. ඉතින් මම හිතනවා අපිට අතුරට ගිහිල්ලා මේ මොණරාව බලා ගන්නට හැකියාවක් තියෙයි කියලා. ඉතින් මේ පායික් මොණරාගේ කූඩුවට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. හරිම සුවිශේෂී අවස්ථාවක්. මොකද මේගොල්ලෝ විශේෂයෙන් දැක ගන්නට නොලැබෙන මොණරු පිරිසක්. මේගොල්ලෝ සුදු මොණරා සහ ශ්‍රී ලංකානු මොණරා එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ. ඉතින් මම දැනගන්න කැමතියි ඔබතුමාගේ රංචුවේ පායික් මොණරු කීයක් විතර ඉන්නවද මේ වෙන විට? දැනට මුළු අපේ මෙතන උද්‍යානය තුල සියලුම මොණරු ඉන්නවා කොහොම 50කට අධික ඉන්නවා. එතකොට දැන් ඔබතුමා මේ පායික් මොණරුන්ව අභිජනනය කරවන පායික් මොණරුන් පාවිච්චි කරනවාද? එහෙම නැත්නම් සුදු මොණරුන් සහ ශ්‍රී ලංකානු මොණරුන් නැවත නැවත පාවිච්චි කරමින් අභිජනනය කරනවා. මේක වෙනම මොණරු විශේෂයක් වෙලා දැන් තියෙන්නේ. දැන් මේ කට්ටියකින් එන පැටුම් අනිවාර්යෙන් පායික් මොණරුන් තමයි. දැන් සුදු මොණරුන් සහ ශ්‍රී ලංකානු මොණරුන් අභිජනනය කරවීමෙන් මේ පායික් මොණරුන් නිර්මාණය කිරීමේ හැකියාවක් තියෙනවද? හැකියාවක් තියෙනවා. ඉතින් මේ මොණරු කොපමණ ප්‍රමාණයකට වර්ධනය වෙනවද? මේ කට්ටියගේ මේ වර්ධනය තමයි අඩි 4.5ක් 5ක් වැඩිරු මොණරෙක් අඩි 4ක් 5ක් පමණ වෙනවා. එතකොට සෙබඩකට එක එනකොට ඒ ඊට වඩා ප්‍රමාණය අඩු වෙනවා ඉතින් අනිවාර්යයෙන්. ප්‍රමාණය ගොඩක් අඩු වෙනවා. ඒ කට්ටියගේ පිල් එතකොට නැහැ. එතකොට අඩි 2.5ක් වගේ ප්‍රමාණයක් තමයි දික් වෙන්නේ. මොණරාගේ සහ සෙබඩගේ වෙනස ශරීර ප්‍රමාණයේ වෙනස මේ සිද්ධ වෙන්නේ මේ පිලත් සමග. එහෙම නැත්නම් මේගොල්ලෝ එකම ප්‍රමාණය දෙගොල්ලොම. ප්‍රමාණය පොඩි වෙනසක් තියෙනවා. පිරිමි සතා චුට්ටක් උස වැඩි ගැහැණු සතාට වැඩිය. ඒ වගේ වෙනසක් තමයි තියෙන්නේ. අපිට බලා ගන්න පුළුවන් මෙතන ඉතාමත් අලංකාර පායික් මොණරුන් රංචුවක් අපේ පිටිපසින් මේ වෙන විට ඉන්නවා. ඉතින් හරිම ලස්සන දුර්ලභ සුන්දර අවස්ථාවක්. ඉතින් ඕක තමයි පායික් මොණරුන් ගැන අපිට කියන්න තියෙන විස්තර. තවත් මොනවා හරි විශේෂ දෙයක් සඳහන් කරන්න තියෙනවද මේ පායික් මොණරුන් ගැන? මොවුන්ගේ ආහාර රටාව හරි මොකක් හරි දෙයක් සම්බන්ධව? ආහාර ඉතින් සාමාන්‍ය ඉතින් පළතුරු වර්ග, ඇට වර්ග ඒ වගේ දේවල් තමයි කොළ වර්ග තමයි ආහාරයට ගන්නෙ. කෘමීන් ආහාරයට ගන්නවා. ඒ දේවල් තමයි ඉතින්. ඒ දේවල් තමයි පායික් මොණරුන්ගේ තොරතුරු. ඉතින් අපි සූදානම් තවත් මොණරුන් ගැන කතා කරන්නට. යන් අපිත් එක්ක. පායික් මොණරු ගැන කතා කරලා අපි අවසන් කරා. ඉතින් ඒත් සමගින් අපි සූදානම් මොණරු ගැන කතා කිරීම අවසන් කරන්නට. ඒත් සමගින් අපි සූදානම් අවසාන වශයෙන් ඊටමත් සුවිශේෂී පක්ෂියෙක් ගැන කතා කරන්නට. මේ පායික් මොණරු කූඩුවේ යහපත්තේ යාබද කූඩුවේ සිටින ඒ අසල්වාසී කුරුල්ලා. ඉතින් සුරංග මහත්තයා මම කැමතියි ඒ කූඩුවට ගිහිල්ලාම මේ අපූර්ව සත්‍ය, මේ අලංකාර විචිත්‍රවත් සත්‍යය ගැන කතා කරන්නට, කරුණු දැනගන්නට යන් අපිත් එක්ක. මොණරු ගැන කතා කරලා ඉවරලා මම ඔයාලට කිව්වා මොණරුන්ට යාබද කූඩුවේ ඉන්න සුවිශේෂී කුරුල්ලෙක් ගැන ඊළඟට කතා කරන්න සූදානම් වන්නේ කියලා. ඉතින් මම මේ ඇවිල්ලා ඉන්නේ ග්‍රේ ක්‍රවුන් ක්‍රේ කුරුල්ලාගේ කූඩුවට. ඉතින් මම ඔබතුමාගෙම දැනගන්න කැමතියි මොකද මේ කුරුල්ලාගේ විශේෂත්වය? මේ කට්ටිය කොක්කු විශේෂයක්. සාමාන්‍යයෙන් කොක්කු විශේෂයක් කියනකොට අපේ ටක් ගාලා ඔළුවට එන්නේ කෘමීන් වර්ග, ඒතර මාළු වර්ග තමයි කොක්කු කන්නේ. මේ කට්ටිය පෝෂණය වන්නේ ධාන්‍ය වර්ග වලින්. ඇට වර්ග වලින් තමයි මේ කට්ටියගේ කෑම වලින් ඇට වර්ග, මුං ඇට, කඩල, එතකොට වී වර්ග, පරිප්පු වගේ, ඒ වගේ ෂෝගම් ඇට, ඒ වගේ ධාන්‍ය වර්ග තමයි මේ කට්ටිය ආහාරයට ගන්නෙ. ඒකයි මේ කට්ටිය තවත් විශේෂයක් තියෙනවා. මේ කට්ටිය උගන්ඩාවේ ජාතික පක්ෂියක් වෙනවා මෙයාලා. උගන්ඩාවේ ජාතික පක්ෂිය, ඒ වගේම උගන්ඩාවේ ජාතික කොඩියේ මේ පක්ෂියාගේ සංසන්දනයක් තියෙනවා කියලා මට දැනගන්න ලැබුණා. ඔව්. ඒක ඇත්ත. ඔව්.
ඔව්. ඒ වගේම මේ පක්ෂීන් ගැන කතා කරනකොට මේ පක්ෂීන් තරමක් උස පක්ෂීන්. මේ පක්ෂීන්ගේ උස ප්‍රමාණය සහ මේ පක්ෂියා කොපමණ ප්‍රමාණයකට වර්ධනය වෙනවද වැඩුණු පක්ෂී? වැඩුණු පක්ෂී පිරිමි සතෙක් අඩි 4ක් වගේ වෙනවා. ගැහැණු සතෙක් ඊට වැඩිය පොඩි ප්‍රමාණයක් කුඩා වෙනවා. කුඩා වෙනවා. ඒතකොට මේ පක්ෂීන් උගණ්ඩාවට ආවෙනික සතුන් විශේෂයක්ද? නෑ මේ කට්ටිය අප්‍රිකාවේ තමයි ජීවත් වෙන්නේ. එතකොට මේගොල්ලන්ගේ නිජබිම් අප්‍රිකානු රටවල්. එතකොට ඔයගොල්ලෝ මේ පක්ෂීන් අප්‍රිකානු රටවල් වලින් මෙහෙට ගෙනල්ලා කොච්චර කාලයක් වෙනවද? දැන් අවුරුදු 4ක වගේ කාලයක් වෙනවා. මේ උද්‍යානයේ ඉන්නේ මේ ජෝඩුව විතරයි මේ පක්ෂීන් ගෙන්නේ. නෑ තව ඉන්නවා අපි ළඟ. ඒ කට්ටිය අපි අභිජනනය කරන්න සඳහා ඒ අදාළ කූඩු වලට දාලා තියෙනවා. අන්න ඒක තමයි මේ පක්ෂීන්ගේ විස්තරය. ඉතින් අපි අද ඔබට මොණරු ගැන ගෙනාවා. ඒ වගේම මේ සුවිශේෂී සත්‍යය ගැන සඳහන් කරා. ඉතින් ඒත් සමගින් අදට සූදානම් අපේ වැඩසටහනේ සමුගෙන යන්නට මේ වැස්සගොත් අපිට ආශිර්වාදයක් විදිහට වැඩ ගමනුන් තියෙන්නේ. ඉතින් මේ සූදානම් අදට සමුගෙන යන්නටයි. ඉතින් තවත් මෙවැනිම හරවත් වැඩසටහනකින් ඔබ සමග නැවතත් හමු වෙන බලාපොරොත්තු වෙන අවසරය අදට සමුගෙන යන්නට. හම්බන්තොට කුරුළු උද්‍යානයෙන් අප මෙසේ සමගෙන ගියත් සත්ව ලෝකයේ ගවේෂණය තවමත් අවසන් නැහැ. රැඳී සිටින අපත් සමගින් Kingdom of Animal සතුන්ගේ රාජධානිය.